me YouTube channel එකට හැමෝම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි වෙනස්ම දෙයක් ගැන කතා කරන්න යන්නේ. අද අපි කතා කරන්න යන්නේ වපරය ගැන. මේ වීඩියෝ එකේදී අපි කතා කරනවා වපරයක් කියන්නේ මොකක්ද කියලා. ඊට පස්සේ වපරයක් ඇතිවන ආකාර, වපර තිබෙන ආකාර පිළිබඳ, වපරයක් නිසා ඇතිවන ප්‍රතිවිපාක පිළිබඳ, දරුවා වෛද්‍යවරයෙකු වෙත යොමු කළාට පස්සේ සිදුවන ක්‍රියාපටිපාටිය ගැන, ඊට පස්සේ වපරයට සිදු කරන ප්‍රතිකාර ක්‍රම ගැන, ඊට පස්සේ කොස්මැටික් සර්ජරි කියන්නේ මොකක්ද, ඊට පස්සේ අපි කතා කරනවා අන්තිමට සැඟවුණු වපරයක් කියන්නේ මොකක්ද කියලා. ඉතින් අපි වීඩියෝ එකට යමු. සාමාන්‍ය විවාහාරයේදී වපරය ලෙස හඳුන්වන්නේ අක්ෂි චලන ආබාධය. මෙහිදී දෙයස්වලට හෝ එක ඇසක සාමාන්‍ය චලන රටාව යම් කිසි වෙනස් වීමකට භාජනය වීම නිසා සිදුවන දුෂ්ටාබාධිත තත්ත්වයක්. අපි දැන් බලමු වපරය ඇතිවන ආකාරය. මෙම තත්ත්වය ඥාන වෙනස් වීම නිසා ඇතිවිය හැකිය. මීට අමතරව උප්පත්තියේ ඉඳන් ඉබේම ඇතිවන දෙයක් වෙන්නත් පුළුවන්. වයස මාස 6ක් හෝ ඊට අඩු වයසේදී උනත් ඇතිවිය හැකිය. සමහර ඒවා ළමයා ටිකෙන් ටික වැඩෙද්දි තමා දැනගන්න හම්බෙන්නේ. ඒ කියන්නේ අවුරුදු 2ක් 5ක් කාලය ඇතුළත. ඊට අමතරව වැඩිහිටියන්ගේද අසනීප තත්ත්වයක් හෝ හදිසි අනතුරක් නිසා මේ වපරය ඇතිවිය හැකිය. හරි. අපි දැන් බලමු වපරයක් දැකිය හැකි ආකාර දැන. එකක් තියෙනවා නාසයේ දෙසට හැරවුණු වපර. කන්වර්ජන් ස්ක්වීස්. ඊළඟ එක තමයි නාසයෙන් පිටතට හැරවුණු වපර. ඩිවර්ජන් ස්වින්. මේවා මෙහෙම කිව්වට මේවා අංශක අණුව වෙනස් වෙන්න පුළුවන්. ඊළඟට වපරයක් නිසා ඇතිවිය හැකි ප්‍රතිවිපාක. පොඩි ළමයින්ට වපරයක් සමග පෙනීමේ දුර්වලතාවයක් ඇතිවිය හැකිය. මේ නිසා මාස 6ට අඩු වයසේ ඉඳන්ම ප්‍රතිකාර ආරම්භ කරන්න ඕන. වපරයක් නිසා පෙනුම අඩු වෙනවද? පෙනුම අඩු වීම නිසා වපරයක් ඇති වෙනවා. සමහර දරුවන්ට උපන් අවස්ථාවේ ඉඳලම පෙනීමේ දුර්වලකම් ඇතිවිය හැකිය. මෙහිදී වපරයක් ඇතිවිය හැකිය. ඊට අමතරව උප්පත්තියේදී ඇතිවන ඇසේ සුද වැනි දුෂ්ටික ආබාධ නිසා මේ වගේ වපර ඇතිවිය හැකිය. මේ අවස්ථාවේදී ඉතා ඉක්මනින් වෛද්‍යවරුන් හට දරුවාව යොමු කරලා ශල්‍ය කර්මයකින් ඇසේ සුද අයින් කළ යුතුය. මේ වගේ වෙලාවට ශල්‍ය කර්මය නොකර හිටියොත් දරුවාට පූර්ණ අන්ධභාවයට පත්විය හැකිය. මේ ඔපරේෂන් එක කරාට පස්සේ දරුවාගේ පෙනීම වැඩි වෙන නිසා වපරය බොහෝ විට අඩු විය හැකිය. ඊළඟට අපි බලමු දරුවා වෛද්‍යවරයෙකු වෙත යොමු කිරීමෙන් පසු සිදුවන ක්‍රියාපටිපාටිය. පළමුව මේ සම්බන්ධයෙන් පුහුණුවලත් විශේෂ තාක්ෂණ වේදීන් වෙත යොමු කර සියුම් පරීක්ෂණයකට ලක් කරනවා. එහිදී දරුවාගේ පෙනුම, එහි විශාලත්වය, කොපමණ අංශක ගානක් පැතිරී තිබෙනවද, එයින් පෙනුමට ඇති බාධාව, ත්‍රිමාන දෘෂ්ටියට ඇති බලපෑම ආදී වශයෙන් පරීක්ෂා කර බලනවා. එම වාර්තාව අනුව විශාල ප්‍රමාණයේ වපරයක් නම් එක් ඇසක් ශල්‍ය කර්මයකට ලක් කර එහි සාර්ථකත්වය මත අනිත් ඇසේ ශල්‍ය කර්මය කරනවා. වපරේ ස්වභාවය අනුව ප්‍රතිකාර ක්‍රම කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි කණ්ණාඩි භාවිතය. සමහර වපර කණ්ණාඩි භාවිතයෙන් බොහෝ දුරට අඩු වෙනවා. මේ වගේ අඩුවන ළමයිට ගොඩක් දෘෂ්ටි ආබාධයක් නිසා තමයි වපරය ඇවිත් තියෙන්නේ. දෘෂ්ටි ආබාධය හොඳ කරොත් ඉබේටම වපරය නැති වෙලා යනවා. කණ්ණාඩි ගැලවුවම ආයෙත් වපරේ පේන්න ගන්නවා. ඒ නිසා දරුවාට දිගටම කණ්ණාඩි භාවිතා කරන්න හුරු කරන්න ඕන. අනිත් ප්‍රතිකර්මය තමයි එක් ඇසක් වසා තැබීමේ ක්‍රමය. වපරය එක ඇසක වැඩියෙන් තියෙනවා නම් ඒ ඇසේ පෙනුම අනිත් ඇසත් එක්ක සංසන්දනය කරන විට ගොඩක් අඩු වෙලා තියෙන්න පුළුවන්. එවැනි අවස්ථාවකදී වපරය නැති ඇසට ප්ලාස්ටරයක් හරි කවර් එකක් දාලා නිශ්චිත පැය ගාණක් වහලා තියෙනවා. මේක පොඩි ළමයිගේ කරන්න අමාරු වැඩක් තමයි. නමුත් මෙමගින් වපරේ තියෙන ඇසට ක්‍රියා කිරීමට, ඒ කියන්නේ ව්‍යායාමයක් ලබා දීම සිදු කෙරේ. එමගින් ඒ ඇසේ පෙනුම ප්‍රමාණවත් ලෙස ඉහළ නංවන්න පුළුවන්. මේක පොඩි කාලයේදීම කළේ නැත්නම් ඉදිරියේදී පෙනුම අඩු, ප්‍රයෝජනවත් නැති වපර ඇසක් බවට පත් වෙන්නත් පුළුවන්. කණ්ණාඩි පැළඳුවත් වපරය වෙනස් කරගත නොහැකි අවස්ථා තියෙනවා.
එම අවස්ථාවේ ශල්‍ය කර්මයක් කර ඇස්වල මාංශ පේශී ශක්තිමත් කරන්න වෙනවා. මාංශ පේශී ශක්තිමත් වෙන්නේ නැත්නම් ශල්‍ය කර්මයක් කරලා ඒ වාගේ ක්‍රියාකාරීත්වය අඩු කරන්න වෙනවා. සමහර විට ශල්‍ය කර්මය ඊටාම කුඩා කාලයේදී කරනවා. සමහර ඒවා වයසින් වැඩුණ විට කරනවා. ඒක තීරණය කරන්නේ වපරේ ස්වභාවය, කණ්ණාඩි දැමීමෙන් ලබන ප්‍රතිමාව, ව්‍යායාම් කිරීමෙන් ලැබෙන ප්‍රතිඵල අනුව. වපරේ සමහර වෙලාවට පිළිකාවක් නිසා වෙන්නත් පුළුවන්. මාස 6ත් 9ත් වගේ වයසේ පසුවන කුඩා දරුවන්ට උනත් රෙටිනෝබ්ලාස්ටෝමා කියන පිළිකාව ඇහි පිහිටන්න පුළුවන්. මෙම පිළිකාව ජාන වලින් පැමිණෙන්න පුළුවන්. සමහර අවස්ථාවල උප්පත්තියෙන්ම මෙම ස්වභාවය රැගෙන ඇවිත් අවුරුදු 5ත් 6ත් වෙනකම් සෙමින් වර්ධනය වෙලා විනාශකාරී පිළිකාවක් බවට පත් වෙන්නත් පුළුවන්. මේ අවස්ථාවේදී දරුවාගේ ඇසේ දිලිසෙන ස්වභාවයක් හරි වපරයක් විදියට හරි හඳුනා ගන්න පුළුවන්. ඒ නිසා සමහර අවස්ථාවල වපරය කියන්නේ භයානක පිළිකාවක රෝගී ලක්ෂණ වෙන්න පුළුවන්. එම නිසා දරුවාගේ ඇසේ වපරයක් තිබේ නම් ඉතා ඉක්මනින් අක්ෂි ශල්‍ය වෛද්‍යවරයෙක් වෙත යොමු වීමෙන් දරුවාගේ ජීවිතය බේරා ගැනීමට පුළුවන්. සමහර වපරයන් ශල්‍ය කර්මයකට භාජනය කිරීමෙන් ද්විත්ව රූප පෙන්වන්න පටන් ගන්නවා. ඒ කියන්නේ දකින්න දෙය දෙක පේනවා. එය එම පුද්ගලයාට කරදරයක් වෙනවා. ශල්‍ය කර්මයට පෙර හොඳින් පරීක්ෂා කර ද්විත්ව රූප පෙනීමේ අවදානමක් නැතිනම් පමණක් ශල්‍ය කර්මය සිදු කරලා ලස්සන සාමාන්‍ය ඇසක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. කොස්මැටික් සර්ජරි කියන්නේ මොකක්ද? කුඩා කාලයේදී නොසලකා හරින වපරය වැඩිවියට පත්වන දරුවාට ලොකු ප්‍රශ්නයක් වෙනවා. එවැනි අවස්ථාවල ත්‍රිමාන දෘෂ්ටිය පිළිබඳ කිසි දෙයක් කරන්න බැරි වුණත් ශල්‍ය කර්මයකින් වපරය නැති කරන්න පුළුවන්. මේවා කොස්මැටික් සර්ජරි කියලා හඳුන්වන්න පුළුවන්. නමුත් සාමාන්‍යයෙන් වයස අවුරුදු 8ට අඩු දරුවන්ට මෙම ශල්‍ය කර්මය කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් දරුවන් මෙවැනි ශල්‍ය කර්මයකට භාජනය කරන්නේ එක්වරක් හෝ දෙවරක් විතරයි. දිගින් දිගටම වෛද්‍ය පරීක්ෂණ වලට භාජනය කිරීමත් ඖෂධ ඇසට දැමීමත් ඉතා කුඩා දරුවන්ට කිරීමට අපහසු වෙනවා. සැඟවුණු වපරයක් කියන්නේ මොකද්ද? කුඩා කාලයේ සුළු වපරයක් තියෙනවා නම් මොළයෙන් එන පණිවිඩ අනුව වපරය මැඩ පවත්වාගෙන ඉන්න පුළුවන්. ඒත් අවුරුදු 15ත් 17ත් විතර වෙද්දී එක දිගට ඇස් වෙහෙසනකොට එම මැඩ පවත්වා ගැනීමේ හැකියාව අඩු වෙනවා. එතකොට රෝග ලක්ෂණ කීපයක් ඇති වෙනවා. හිසේ කැක්කුම, ඇස් රිදීම, සමහර විට රූප දෙක පේන්න ගන්නවා. මේ අවස්ථාවේදී අනිවාර්යෙන් වෛද්‍ය උපදෙස් පැතිය යුතුයි. හදිසි අනතුරකදී වුණත් වපරයක් ඇතිවිය හැකියි. මෙහිදී වන්නේ ස්නායු සම්බන්ධ තත්ත්වයක්. අනතුර නිසා ස්නායු තැලීමකට ලක්වීමෙන් මාංශ පේශී ක්‍රියාකාරීත්වය අඩුවීම නිසා මෙම වපරය ඇති වෙන්න පුළුවන්. ඊට අමතරව දියවැඩියාව, අධික රුධිර පීඩනය වැනි රෝගී තත්ත්ව නිසා වපරයක් ඇති වෙන්න පුළුවන්. මෙම රෝග තත්ත්ව ඇති අය මාසකට වතාවක් පරීක්ෂා කර ගැනීමෙන් ඇසට සපයන රුධිර නාලවල රුධිර ගමනාගමනය සාමාන්‍ය තත්ත්වයකට පත් කරගත හැකියි.